අදත් හරිම ලස්සන දවසක් නගරයට. හැබැයි අද හරිම කාර්යබහුල දවසක් අපිට. මොකද අපි අද කන්ස්ට්‍රක්ෂන් සයිට් එකක වැඩ උදේ ඉඳන්. අපි බලමු මොනවද වෙන්නේ කියලා අද දවසේ. මේ තව මුකුත් කන්න නැද්ද? දවල්ට කෑවා, කෙහි බිව්වා. තව මුකුත් නැද්ද? මොනාද අනේ තව කන්ද තියෙන්නේ. ඔහොම hina වෙන්න එපා. උදේ ඉඳන් වැඩ කළා හරිම මහන්සි මට. පොතකින් ට්‍රක් එක එනවද? මේක යාට වඩා ඉක්මනට එනවනේ අනේ. මට නිකන් ඒ වගේ සද්දයක් ඇහෙනවා වගේ. කන්ස්ට්‍රක්ෂන් සයිට් එකක විවේක ගන්නවා කියන්නේ කරන්න අමාරු වැඩක් නෙමෙයි බැරි වැඩක්. ඕකේ එන්න හෙමින් ගන්න. පස්සට රිවර්ස් කරලා දකුණට කාපලා ලස්සනට හෙමින් ගන්න ඔයා එහෙනම් ඉස්සරහට. හරි. පස්සට රිවර්ස් කරන්න. පස්සට සිග්නල් දාන්න බමට දකුණට කපන්න. අන්තිමට යාට ඕන විදිහට අනතර කර. ඕකේ අපි දැන් වැඩ පටන් ගමු. පොඩ්ඩක් ඉන්න මේක මෙතන සෙට් කරනකන් එතකොට අපිට ලේසි වෙනවා අන්ලෝඩ් කරගන්න. හරි හෙමින් හරි. ඕකේ ඔක්කොම හරි. මේ විල්බැරෝ වලට රෝද තුනක් නැද්දානේ. තල්ලු කරන්න මොනි දානේ මේවා? අපොයි හරිම මහන්සි මට. විල්බැරෝ නම් හරියන්නේ නැහැ මල්ලි. ඔයා ඕකෙන් කරගන්න හෙමින් නැත්තම් මේක හිටෙවි මං හිතන්නේ. හරි ඕකේ මේ තියෙන්නේ මේකෙන් අපි ඉක්මනට මේ ටික අරගෙන අපි ඉක්මනටම වැඩ ටික පටන් ගන්නයි යන්නේ. ගණන් කරලා දාන්න 1 2 5 3 හරි ඔක්කොම ගණන් කරලා හරියට දාන්න. හරි එතන වැඩ ටික ඉවරයි මම යනවා. අයියෝ කකුල පාගන්න එපානේ. අනේ තල්ලු කරන්න වමට දකුණට. නෑ මැදින් ගන්න. හරි ගන්න ඔහොම කකුල අපොයි මෙයාලත් එක්ක මං හිතන්නේ. අපොයි ඔයාගේ වැරද්දානේ. මේ ඔයාලා ඉක්මන් කරනවද? මන්ට තව එකක් ගෙන්න යන්න තියෙනවද? පොඩ්ඩක් ඉක්මන් කරනවද ඔයාලා ඔය වැටේ? හරි දැන් අමාරුම වැඩි. ඔයා හෙමින් ගන්න ඕක. පොඩ්ඩක් හෙමින් ගන්න. අපි දැන් ඔකට දාන්න යන්නේ. මල්ලි ඔයා උතන හිටගෙන හිටියොත් නම් වැඩේ කරන්න වෙන්නේ නැහැ. ඔයා පොඩ්ඩක් අයිනට වෙනවද? ඔන්න ඔහොම. පොඩ්ඩක් අයිනට වෙලා ඉන්න. අපි මේක දානකම්. හරි. ඕකේ. දෙකක් දැම්මා. දැන් උස්සන්නයි තියෙන්නේ. ගන්න. උඩට. හරි ඕකේ. හෙමින්. ඊට පස්සේ වේගෙන් බිමට නම් අතාරින්න එපා. හරි ඕකේ. හෙමින් තිබ්බා. දැන් අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙහෙම හෙමින්. බිල් කරගෙන යන එක තමයි. ඔයා හෙමින් තියන්න. පොඩ්ඩක් ඉන්න මට මාව වැහෙනෝනේ. දැන් නවත්තන්න ඕක. ඔයා තාම තියනවද? මේ මාව වැහෙනවා. පොඩ්ඩක් ඉන්න. අපොයි කළුවරයි මොකුත් පේන්නේ